විරාමයෙන් පස්සේ අපි නැවතත් එකතු වෙන්නේ පුංචි යාළුවන්ගේ ආසම වැඩසටහන කැකුළු මුකුළු වැඩසටහනත් එක්ක. ලිත්නාරා ඊගාවට බලන්න යන්නේ ගොඩක් සුවිශේෂී දෙයක් ගැන. විශේෂයෙන්ම මේ දේ නැත්නම් අපිට ජීවත් වෙන්න හරිම අපහසුයි. ඒ කියන්නේ ලෙඩ රෝග ගොඩක් වෙලෙන්න පුළුවන්. නිවැරදි ඉරියව් වලින් වාඩි වීමද? ඔව්. වාඩි වෙන එක හරියට කළේ නැත්නම් වැරදි ඉරියව් විදිහට වාඩි වුණොත් ඒක යාළුවන්ට ලොකු වුණාම ලොකු බාධාවක් වෙන්න පුළුවන්. ලොකු ගැටලුවක් වෙන්න පුළුවන්. එහෙනම් අපි ගිහිල්ලා බලලෙමු නේද දිනායක්කේ? ඔව්. එහෙනම් අපි රක්කු නොකල ඉක්මනට ගිහින් බලලෙමු. අපේ පුංචි දූ දරුවන්ට ඉතාම කාර්යබහුල ජීවන රටාවකට තමයි දැන් හුරු වෙන්න වෙලා තියෙන්නේ. මොකද අපි හොඳට අධ්‍යාපනය ලබන්න ඕනේ. ඊට පස්සේ අනික් හැම දෙයකින්ම අපි ඉස්සරහට යන්න නම් ඉතාම තරංකාරීව අපි ජීවත් වෙන්න ඕනේ. ඉතින් මේ දේවල් කරනකොට අපිට පාඩම් කටයුතු වලත් ඉතාම හොඳින් සහ මහන්සියලා කරන්න සිද්ධ වෙනවා. ඉතින් මෙහෙම කරනකොට ඔයාලා පාඩම් කරන ඉරියව් ගැන නම් අපි හොඳට හොයලා බලලා තියෙනවා. ඉතින් මේ පුංචි දරුවෝ මගේ දුවල පුතාලා පාඩම් කරන ඉරියව් නම් හරිම අමුතු අමුතු ඒවා තමයි අපි දැකලා තියෙන්නේ. ඉතින් මේ පාඩම් කරන ඉරියව් ඔයාලගේ අනාගතයට, ඒ වගේම තමයි ඔයාලගේ ඉදිරියේදී ඇතිවන රෝගාබාධ වලට මොන විදියෙන් බලපානවද කියලා පුංචි ඔයාලා දන්නේ නැතුව ඇති. ඉතින් බලමුකෝ අපි ඔයාලා පාඩම් කරන ඉරියව් කොහොමද කියලා. දැන් ඇත්තටම සමහර දූ දරුවෝ අපි දැකලා තියෙනවා හොඳට මේසයක් ඉස්සරහට ගිහිල්ලා පුටුවක වාඩි වෙලා සාමාන්‍ය ක්‍රමයට ගෙදර පාඩම් කටයුතු කරනවා. ඉතින් මෙහෙම කරනකොටත් ඕගොල්ලන්ගේ ඉරියව් නිවැරදි කියලා අපිට කියන්න අමාරුයි. මොකද අපි දැකලා තියෙනවා ඕගොල්ලෝ පුටුව මේසෙන් මදක් එහාට ගිහිල්ලා කොන්ද ඉස්සරහට නමලා වකුටු වෙලා, ඒ කියන්නේ උරේස් දෙක වටු කරගෙන බෙල්ල නමාගෙන එහෙම තමයි අධ්‍යාපන කටයුතු වල යෙදෙන්නේ. ඉතින් මෙහෙම වුණාම ඔයාලගේ බෙල්ලේ තියෙන මාංශ පේශීන් විඩාවටපත් වෙනවා. එහෙම විඩාවටපත් වුණාම ඕගොල්ලන්ගේ ශරීරයේ තියෙන බෙල්ල ආශ්‍රිතව තියෙන ව්‍යූහයන්ට හානි ගෙන දෙන්න පුළුවන්. ඉතින් එහෙම හානි වුණාම මොකද වෙන්නේ? ස්නායු වලට, එතකොට ඒ වගේම තමයි සුසුම්නාවට හානි වෙන්න පුළුවන්. මේක වළක්වා ගන්න ඕගොල්ලන්ගේ මොළයේ ක්‍රියා කරනවා. මොළයේ ක්‍රියා කරලා බෙල්ල වටේට තියෙන මාංශ පේශී තද කරනවා. එතකොට ඒ මාංශ පේශී අතරින් මොළයට සහ හිස් කබලට යන රුධිර වාහිනී තද කිරීමකට ලක් වෙනවා. ඉතින් මේ පීඩනයත් එක්ක ඕගොල්ලන්ගේ මොළයට හොඳ රුධිර සංසරණයක් ලැබෙන්නේ නැහැ. ඉතින් රුධිර සංසරණය හරහානේ ඔයාලගේ මොළයට හොඳ පෝෂණයක් ලැබෙන්නේ. ඒ වගේම තමයි ජීවය පවත්ව ගන්න අවශ්‍ය ඔක්සිජන් ලැබෙන්නේත් මේ හරහා. ඉතින් මේ දේවල් නොලැබීම නිසා ඔයාලව ලෙඩ වෙන්න පුළුවන්. ඒ වගේම රුධිර සංසරණය අඩු වීම නිසා ලොකු හිසරදයක් ඕගොල්ලන්ට අවුරුදු 15 16ක් වෙනකොට යෞවන වියේදී ඇති වෙන්න පුළුවන්. ඉතින් මේකම දීර්ඝකාලීන මානසික ආබාධයක් බවට පත් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ බලපුවාම මේ වාඩි වෙලා පාඩම් කරන එක ඕගොල්ලන්ගේ ලෙඩ රෝග ඇති වෙන්න බොහෝ සෙයින් බලපානවා. ඉතින් බෙල්ලට විතරක්ද මේ දේ තියෙන්නේ? නෑ, ඕගොල්ලන්ගේ කොන්දටත් මේක හොඳටම බලපානවා. ඒ වගේම තමයි දෙපා, ඒ වගේම අත් හැමතැනටම බලපානවා. එහෙනම් අපි වාඩි වෙලා පාඩම් කරනකොට ඕගොල්ලන්ගේ ධනිස් වලින් හොඳට අංශක 90ට නැමෙන විදිහට කකුල් දෙකට ආවරණයක් ආධාරකයක් තියලා, ඊට පස්සේ උකුලෙන් අංශක 90ට නැමිලා කොඳු ඇටපෙළ ඍජුව තියාගෙන බෙල්ල පහළට කඩා වැටෙන්නේ නැතුව උරයිස් හොඳට කෙලින් තියාගෙන හොඳින් වාඩි වෙලා පාඩම් කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔබ පාඩම් කරනවා නිදාගෙන සමහර වෙලාවට. ඒකත් බොහොම වැරදි ඉරියව්. ඒ වගේම තමයි සමහර තැන්වල වාඩි වෙලා මේසෙකුත් නැතුව බිමට බෙල්ල නමාගෙන පාඩම් කරනවා. මේ ඉරියව් දෙකම ඉතාම භයානකයි. ලොකු ආබාධ වගේම ඕගොල්ලෝ අර ඕගොල්ලෝ අහලා ඇති කයිපොසිස් කියලා වකුටු වීමේ රෝගයක්. ඒ වගේ තත්ත්වයට පත් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ තත්ත්ව වළක්ව ගන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලෝ තව දෙයක් මම අවධානයට යොමු කරනවා. අපි පාඩම් කරන ඉරියව්ව ඕගොල්ලන්ට විභාගයට ලියනකොට ඒ ඉරියව්වෙම ඉඳගෙන ලියන්න ගත්තොත් මතකය ඉතා ඉක්මනින් එනවා. මොකද මොළයේ ධාරණය වෙන ප්‍රමාණය අනුව. ඒ නිසා ගොඩක්ම හොඳයි නිදාගෙන පාඩම් කරනවට වඩා වාඩි වෙලා පාඩම් කරන එක. ඉතින් මේ ඔක්කොම එකට ගත්තහම අපි ලෙඩ රෝගවලින් ආරක්ෂා වෙලා, ආබාධ වලින් ආරක්ෂා වෙලා, විරූපී වෙන්නේ නැතුව ලස්සනට අපේ අනාගතය සකස් කරගන්න නිවැරදි ඉරියව් භාවිතා කරලා හොඳ දරුවන් විදිහට අපි පාඩම් කරන වැඩ කටයුතු කරන්න පුරුදු වෙමු.